හායි හායි කොහොමද කට්ටියට? මම හෙරිෂ්ම. අද මං උපදුවන ගමන් ඉන්නේ ඕඩර් එකක් දීලා ආවේ. මේ බලන්න ප්ලේස් එක දන්න කට්ටිය ඉන්නව නම් කවුරු හරි කියන්න මේ ප්ලේස් එක කොහෙද කියලා. මේ තියෙන්නේ මගේ බයික් එක. අද මං කතා කරන්න හදන්නේ ගායන ශිල්පියෙක් සහ රංගන ශිල්පිනියක් ගැන. මං හිතන්නේ ඔයගොල්ලෝ දැන් මේ වෙනකොටත් දන්නවා ඇති. ඒ තමයි ශනුද්‍රි පියසත් සහ දිනේෂ් ගමගේ කියන ගායකයා ගැන. මේ වීඩියෝ එක කරන්නේ ඒ දෙන්නට සුබ පැතුමක් විදියට මේ ලස්සන පරිසරය බලලා සුබ පැතුමක් විදියට තමයි මං මේ වීඩියෝ එක කරන්නේ. වටපිටාව කියලා මං කිව්වා වගේ කලින් කිව්වා වගේම ඔයගොල්ලන්ට පුළුවන් නම් මේ ප්ලේස් එක කොහේද කියලා බලලා කියන්න මේක කොහෙද තියෙන්නේ කොතනද තියෙන්නේ කියලා. ඉතින් අලුත් ගමනට අලුත් ජීවිතයට සුබ පැතුම් කියන ගමන් මම මේ වීඩියෝ එක නිමා කරනවා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු ලස්සන තැනකින් ලස්සන වැඩකින්. ඔව් ඉවර නෑ ඉවර නෑ තාම ඉවර නෑ තව චුට්ටක් තියෙනවා ඒ ටිකත් බලලම යන්න. අවසාන වශයෙන් සතුට පිරුණු යුග ජීවිතයකට සුබ පැතුම්. ඉතින් ඔයාලටත් පුළුවන් එයාලට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් සුබ පතන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු.